Ivory white and cool. මං අර ඒ දවස්වල කිව්වා සෙල්ල දෙන්න ගන්න දෙයක් නැති වුණාම ගත්තා නැති එකේ. Braun Men's Soap. Stand එකට ඇවිල්ලා බස් එකට නැගිටිනවා. For men's skin. නෑ බං. දැන් ඔන්න මල්ල උඹත් අල්ලගන්නේ. තව අල්ලන්න. උඹත් අල්ලගන්නේ. හරි හරි මෙහෙම තියන්න. ඒ අක්කයි මතුවලා උන් වතුරේ ගිහින් මේ අපි කියන ඒවා රෙකෝඩ් වෙනවද? අන්තිම ටික බලහන්. ඕක විතරයි හොඳේ. හරි හරි මේ විතරයි තමයි. වෙන නේද කංකුයි? එකයි එකයි ඔබ සැමගේ විශ්වාසය අප දිනාගත්තේ ලොව ඉහළම සම්මාන දිනා ගැනීමට කටයුතු මේ රට මං කනවා ගණන් ගන්න එපා හොඳ මේ අවුට් වෙන එක. අන්තිමට ගහපන් එලා කියලා. ඕකට ඉමෝටුත් දානවා. ඔය මම්ම මං ඉමෝටුත් දානවා. එතකොට සිකුරාදා දේ ලෝන් එක දාන්න ඕන. දැන් රුපියල් 100කට. Branded and fashion collection. මේ දෙවියන් කලයි. මේක මාත් ටීෆ් එක දාන්න. මේ වෙනවද අරන් යන්න? හරි මේ වගේ පොටේ නම් ගහන්නේ නෑ මම හොඳේ. මං කිව්වා මට පොටා කියලා. උදේට ඒ දෙන්නේ. භාරති වැඩි චූටි අක්කලා ගෙදර නේද? චූටි අක්කලා ගෙදර වැඩ කියලා කියන්නේ මං ලව්වස්සා මොකද කියන්නේ? මාසයකට වැඩි කාලයක් තිස්සේ දිවයින පෙරළිය සඳහා පුද්ගලයෙකු නැතිවීම සම්බන්ධයෙන් අඩෝ තව ගොඩක් වෙලා අල්ලන් ඉන්නවා. ඉදිරියේදී පැමිණිලි කරන බව පාර්ලිමේන්තු මන්ත්‍රී කැමරාව ළඟ නැගිටලා දාන්න. එතකොට වෙන්නේ නෑ. පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් එතකොට සුද්දගේ චාටර් එක කොහොමද? සාකච්ඡාවකට එක්වෙමින් ඔහු මේ බව සඳහන් කළා. අල්ලගන්නේ හොඳේ. දෙසැම්බර් 6 වෙනි ඉඳලා අද වෙනතුරු මාසෙකුත් දවස් ගණනක් මේ තියන්න. උඹ එකපාරට අන්තිමට ගහනවද? ආවෙන් පස්සේ ඔවුන්ට තිබුණ ප්‍රධානම අර්බුදය ඔවුන්ට කැමැති ඌ යබයි දෙන්නම නිකන් මුච්චාරිතනේ. යටතට පත් කරගන්න පුළුවන් ඉගෙනකාධිපතිවරයෙක් පත් කර ගැනීම. ඒ සඳහා ඔවුන් විවිධ අවස්ථාවල ඉතා ඉදිරිපත් කළා. ඔවුන් ඉස්සෙල්ලාම ඉදිරිපත් කරා අනුර දිසානායක මහත්මයාගේ විශ්වවිද්‍යාලයේ කැලණි විශ්වවිද්‍යාලයේ ඒකට ෆෝන් දෙකක් ඕනේ නේද? හිටපු නැත්තම් පුද්ගලයෙක් විශේෂයෙන්ම ඔහු ඒ වෙනකොටත් තෙල් සංස්ථාවේ අධ්‍යක්ෂකවරයෙක් විදිහට වැඩ කරා. ඔහුට කිසිම දැනුමක් නෑ විගණනය පිළිබඳ රාජ්‍ය අංශයේ. දෙවනුව ඉදිරිපත් කරා විගණකාධිපති දෙපාර්තමේන්තුවේ ජ්‍යෙෂ්ඨත්වයෙන් අඩු කෙනෙක්. ඇයට විරුද්ධව තිබුණ විශාල චෝදනා සංඛ්‍යාවක් විගණන දෙපාර්තමේන්තුව ඇතුලේ. ඒ නිසා ඒ මත ආණ්ඩු පෙරමුණු සභාව මේ ප්‍රතික්ෂේප කළා. තෙවනුව ඉදිරිපත් කරා හමුදා වෙන වුණු මෙහෙම නෑ නේ මං දාන්නේ. විගණනය පිළිබඳව දන්න කෙනෙක් පමණයි. හමුදාවේ මෙහෙම සමහරක් එවුන් දාන්නේ. පාර්ලිමේන්තුවේ කෝපා කෝප් කමිටු වල මේ ලංකාවේ කමෙන්ට් කියන එක ටිකට් එකෙන් කැපෙන්න ඕන කොහොමද එතකොට ආදාළ වෙන්නේ? ඊළඟ තියෙන ජ්‍යෙෂ්ඨයා පත් කරනවා හැර වෙන කිසිම විදියකට ඒ මගේ එකකුත් දාලා දෙන්න බෑ මං ටීෆ් එක හද්දි. වාඩි වෙලා මේ විස්තර පිළිබඳ කතා කරනවා. අද ඔහු ජනාධිපති. අද ඔහු මං දැන් මේකේ උඩට දාන්නත් ඕන. තමන්ගේ කෝලේ පැයක් විතර වෙයි නේද? නෑ එච්චර නෑ කිසි YouTube දාලා විනාඩියක්වත් යන්නේ YouTube එකට දාන්න. මේ වීඩියෝ කරන්න ගියාම තමයි පැයක් වත් යන්නේ. නෑ මං අර අරු අයින් වුණා ගේම් එක. දැන් උඹ කාටද ගහන්නේ? ඔහොම නම් මටත් ගහත හැනි බං. ඔව් ඉතින් ඌ ගේම් එකෙන් අයින් වුණානේ. සභාවක් ඕනේ නෑ. අපි මෙතනින් නතර වෙන්නේ නෑ. දැන්.